Microsoft Excel මෘදුකාංගයේ ඔයාලට ඉන්ස්ටෝල් කරගන්න අවශ්‍යයි කම්පියුටර් එකේ යම්කිසි ගෙවීමක් කරන්න ඕන එකට අදාළ ලයිසන් එක ගන්න. ඒක තරමක් මිල අධිකයි. ඔයාලා ඉගෙනීමට පාවිච්චි කරනවා නම් විතරක් එක ගන්න එක මිල අධිකයි. ඒ හින්දා ඔයාලට පුළුවන් මේ ඔප්ෂන් එක පාවිච්චි කරන්න Microsoft ආයතනය විසින් දීලා තියෙනවා. ඔයාලගේ Microsoft account එක ඔයාලට create කරගන්න පුළුවන් Hotmail account එකක්, Microsoft account එකක්. ඒක පාවිච්චි කරලා ඒ account එකට log වුණාම ඔයාලා මේ www.office.com කියන වෙබ්සයිට් එකකට ගිහින් ඔයාලා එතන තියෙනවා මේ sign up for free version of Office කියන option එකට යන්න. එතකොට ඔයාලට online Office version එක access කරන්න පුළුවන්. එතෙන්දී ඔයාලට Microsoft Excel විතරක් නෙමෙයි Office 365 කියන package එකත් එක්ක ලැබෙන අනිකුත් මෘදුකාංග Microsoft Word, Microsoft Excel, PowerPoint, Outlook, OneDrive සහ Teams කියන මෘදුකාංග ඔක්කොම ඔයාලට ඒ ඉන්ටර්ෆේස් එකේදී ලබා ගන්න පුළුවන්. මතක තියාගන්න මේ ඉන්ටර්ෆේස් එක වෙබ් බ්‍රවුසර් එකක් ඇතුලේ වැඩ කරන්නේ. එහෙනම් ඔයාලා එකට compatible වෙබ් බ්‍රවුසර් එකක් Firefox හරි Edge හරි Chrome හරි compatible වෙබ් බ්‍රවුසර් එකක් පාවිච්චි කරන්න. නැත්නම් සමහර වෙලාවල වලට ඒක හරි හැටි load නොවෙන්න පුළුවන්. කොහොම හරි ඔයාලා මේ Office 365 account එකට log වෙලා ඔයාලා Excel කියන option එක select කරොත් එතන ඔයාලට තිරේ දිස් වෙන පරිදි ඔයාලට ලැබෙනවා මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක්. දැන් ඔයාලා ඉන්ස්ටෝල් කරපු Excel version එකේ අපි දැක්කා වගේම ඔයාලට අලුතින්ම notebook එකක් open කරලා ඒ කියන්නේ new blank workbook එකක් කියලා select කරලා ඔයාලට පුළුවන් අපි practice කරපු දේවල් එලෙසින්ම practice කරන්න. ඔයාලට අවශ්‍ය නම් මොනවා හරි template එකක් පාවිච්චි කරන්න. මේ online version එකේ template රාශියක් තියෙනවා. ඔයාලට අවශ්‍ය පරිදි ඒක තෝරා ගන්නත් පුළුවන්. දැන් අපි Excel මෘදුකාංගයේ අපි new workbook එකක් open කළා කියලා හිතමු. මෙතන මම screenshot එකක් විදිහට අරන් තියෙන්නේ. දැන් මෙතනදී ඔයාලට මතක නම් අපි install කරපු Excel මෘදුකාංගයත් මේකත් අතර වෙනස ඊටම අඩුයි කියන එක ඔයාලට පැහැදිලි වෙයි. මෙතන අර ribbon කියන එක එලෙසින්ම නැහැ. නමුත් ඔයාලට menu එක වගේම අර අපි tabs තිබ්බ file, home, insert, draw, page layout, formulas, data, review, view සහ help කියන tabs ටික එලෙසින්ම තියෙනවා. මම ඒ tabs ගැන වෙන වෙනම ඊළඟ slide එකේ කතා කරන්නම්. ඒ වගේම tool bar එකක් තියෙනවා. අර වගේම එක tab එක activate කරපුවාම ඒවට අදාළ tools ටික icon විදිහට එක line එකක display වෙනවා. ඒ වගේම grid එක බොහොම සමානයි online install කරපු මෘදුකාංගයට. ඒ වගේම අර features එක ඒ tab වල ලැබෙන features අපි ඊළඟට බලමු. ඒවත් ගොඩාක් දුරට install කරපු මෘදුකාංගයට සමානයි. අනිත් දේවලුත් sheet navigate කරන හැටි, ඒ වගේම zoom කරන ආකාරය ඔක්කොම ඔයාලට මේ online version එකේදීත් ලබා ගන්න පුළුවන්. දැන් මෙතෙන්දී එකක් තියෙන්නේ මේකේ ඔයාලා create කරන file ඔයාලට අවශ්‍ය නම් download කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලගේ OneDrive account එකට cloud එකේම save කරගන්න පුළුවන්. ඒතකොට ඔයාලට පස්සේ වෙලාවක ඒව access කරන්නත් ලබා ගන්න පුළුවන්. මම recommend කරනවා ඒ කියන්නේ ඔයාලා ඉගෙන ගන්න අවස්ථාවේදී ඔයාලා මුදල් ගෙවලා Excel install කරගන්න අවශ්‍ය නැහැ. මේ online version එක පාවිච්චි කරලා ඒක practice කරන්න. එතකොට ඔයාලට Excel මෘදුකාංගය ගැන හොඳ අවබෝධයක් ලබා ගන්න පුළුවන්. දැන් අපි බලමු මේ Excel online version එකේ තිස් වෙන toolbars වර්ග ගැන. දැන් මුලින්ම home කියන අපි tab එක ගැන බලමු. දැන් home කියන tab එකේ තියෙන අපේ කොටස් අපි කලින් install කරපු මෘදුකාංගයේ තියෙනවා වගේම සමාන කොටස් ගොඩක් තියෙනවා. සමහර කොටස් මේ සැඟ වෙලා තියෙන ඒවා ඔයාලට නම් මතු කරගන්න පුළුවන්. මොකද මේක වෙබ් බ්‍රවුසර් එකක් නිසා ගොඩක් features ඔක්කොම එක ස්ක්‍රීන් එකේ නිරූපණය වෙන්නේ නැහැ. ඔයාලට සමහර කොටස් අවශ්‍ය පරිදි මතු කරගන්න පුළුවන් මේ ඉන්ටර්ෆේස් එක හරහා. ඊළඟට insert කියන tab එකත් අපි install කරපු මෘදුකාංගයට සමානව ඔයාලට තියෙනවා pivot table වගේම chart එකක් insert කරගන්න හැටි ඒ වගේම formula tab එකත් අපි දැන් ටිකකට කලින් දැක්කා formula tab එක පාවිච්චි කරන හැටි විවිධ වර්ගයේ formula, financial formula, text formula, date time, lookup, math and trick formulas ඒ වගේ auto sum formula අපි කතා කරනවා ඊළඟට. ඒ වගේ formulas උත් ඔයාලට මෙතනින් දැක බලා ගන්නට පුළුවන්. ඊළඟට tab එක තමයි data tab එක. මේකත් install කරපු එකට ගොඩක් සමානයි. ඒ features එලෙසින්ම තියෙනවා. අපි පහුගිය වීඩියෝ වේදී කතා කරා ගොඩක් sort කරන හැටි, filter කරන හැටි, text to column, flash fill, ඒ වගේම remove duplicate කියන feature එක, data validation ඒ ඔක්කොමත් ඔයාලට මේ online version එකේ ලබා ගන්න පුළුවන්. ඊළඟට මේ review tab එකට ගියාම ඔයාලට review tab එකේ ගන්න පුළුවන් දෙයක් තමයි අර spell check අපි අද කතා කළා spell checking ගැන ඉතාම කෙටියෙන්.
ඊළඟට workbook statistics අපි කතා කරනවා මේ වීඩියෝ මාලාවේ අවසානයේදී කොහොමද ඒවා පාවිච්චි කරන්නේ workbook statistics කියන එක. ඊළඟට තවත් ගොඩක් දේවල් ඔයාලට මේ review tab එකෙත් කරගන්න පුළුවන් ඔයාලගේ install කරපු මෘදුකාංගයේ වගේම. අවසාන වශයෙන් view කියන කොටසද view කියන tab එකේදී ඔයාලට තියෙන අර zoom in කරන ඒවා අපි පහුගිය වීඩියෝදී කතා කරපු freeze column freeze කරන හැටි row එකක් විදිහට freeze කරන හැටි ඊට freeze pane කියන option එක ඒ වගේ දේවල් ඔයාලට access කරන්න පුළුවන්. දැන් මේ Excel free version එක මට පෙන්වන්න ඕනේ කරලා තිබ්බ ඇත්තටම ඔයාලා මේක පාවිච්චි කරලා ඔයාලගේ ඉගෙනීම කරන්න install කරන්න අත්‍යවශ්‍යම නැහැ. ගෙවීමක් නොකර ඔයාලට මේක පාවිච්චි කරලා practice කරන්න පුළුවන්. හොඳයි මම හිතනවා මේක උදව්වක් වෙන්න ඇති කියලා. ගොඩක් දෙනෙක් දැන් Excel කොහොමද practice කරන්න කියන ප්‍රශ්නේ හිතේ තියෙනවා නම් අදම පටන් ගන්න. එතකොට ඔයාලට මගේ වීඩියෝ බලන ගමන් ඔයාලට මේ දේවල් practice කරලා තවත් ඒවත් එක ඉගෙන ගන්නට හැකියාව ලැබේ. හොඳයි අපි එහෙමනම් ඊළඟ වීඩියෝවෙන් හමු වෙමු.